මගේ බුදුරජාණන් වහන්සේ සංසාරේ දුප්පත්ම දුප්පත් මිනිසෙක් වෙලා හරි හොඳ ඒ දුප්පත් මනුස්සයා ගෙදර තිබ්බේ මුං ඇට මිටක් විතරක්. වීදියේ දානයක් දෙනවා කියලා ආරංචියට එකල වැඩ හිටි මම හිතන විදිහට විපස්සී බුදුරජාණන් වහන්සේ මතක හැටියට. විපස්සී බුදුරජාණන් වහන්සේ ශ්‍රාවක සංඝයාත් එක්ක පිණ්ඩපාතේ වඩිනවා. මේ වීදි දානයට. ඒතර ඒ වීදියේ ඉන්න මිනිස්සු තමයි දානෙ ගේන්නේ. හැමෝම සිටුවරු රම් භාජනයට ගේනවා, රිදී භාජනයට ගේනවා. එක එක කෑම. දුප්පත් මිනිස්සයා මුං ඇට මිටක් තම්බලා අරන් ආවා. අර රාජ භෝජන මැද මුං ඇටක් දැන් බෙදන්න පුළුවන්. දැන් හිතන්නකො මෙහෙම. ඔන්න කවුරු හරි කෙනෙක් දානයක් බෙදනවා. පීසා ගෙනල්ලා, බේකරි අයිටම්ස් ගෙනල්ලා, එහෙම නැත්නම් කොත්තු ගෙනල්ලා, බුරියානි ගෙනල්ලා දානයක් දෙද්දි ආච්චි කෙනෙක් මුං ඇට තම්බගෙන එනවා. දැන් ඕක බෙදන්න දෙයිද අර මිනිස්සු? අර දුප්පත් මනුස්සයාට ඕකම වුණානේ. යනවා යනවා පස්සට යනවා යනවා කිව්වා. අර මනුස්සයාට මේක දෙන්නමයි ඕන. ඒ මනුස්සයාලා ගෙදර තිබ්බේ මෙච්චරයි. මේ දැන් බුදුරජාණන් වහන්සේ අර විදිහට වඩිනවා. වඩිනකොට අර මනුස්සයාගේ හිතේ ආපු ආවේගයට දෙන්නත් ඕන යන්න දෙන්නෙත් නෑ. එක කාට හරි මේක ලැබෙන්නේ නැති කියලා ගෙනාවු මුං ඇට භාජනය අහසට විසික කරා. තුන් ලෝකාග්‍ර වූ විපස්සී බුදුරජාණන් වහන්සේ අධිෂ්ඨානයක් කළා. එක මුං ඇටේ ගානේ එක එක රහතන් වහන්සේලාගේ පාත්‍ර වලට වැටේවා කියලා අධිෂ්ඨාන කළා. අර මුං ඇට ටික එක එක රහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ පාත්‍රයට මුං ඇටයක් වැටෙනවා එහෙම. විපස්සී බුදුරජාණන් වහන්සේ දුප්පතාගේ දානෙට වටිනාකමක් දුන්නද නැද්ද? ඒ දුප්පතා තමයි මේ පෘථුවියේ මේ කල්පයේම වැඩිම කාම සම්පත් විඳපු මහා මන්ධාතු රජ්ජුරුව වෙලා ඉපදුනේ අර දුප්පත් කෙනා. උතුම් ධර්මය. මහා මන්ධාතු රජ්ජුරුවෝ මේ පෘථුවියේ සක්විති රජ වෙලා ඉඳලා ඒ සැප මදි වෙලා චාතුම් මහරජික දිව්‍ය ලෝකේ සැප විඳලා ඒක මදි වෙලා තව්තිසාවෙන් භාගයක් පාලනය කළා. ශක්‍ර දේවේන්ද්‍රවරු 36 දෙනෙක් චුත වෙන කාලය දක්වා. සක්දෙවිඳුට ආයුෂ අවුරුදු තුන් කෝටි 60 ලක්ෂයයි. තුන් කෝටි 60 ලක්ෂයේ ඒවා 36න් වැඩි කරන්න. එච්චර කාලයක් දිව්‍ය ලෝකේ මනුස්ස ශරීරයෙන් සැප වින්දා විපස්සී බුදුරජාණන් වහන්සේට මුං ඇටයක් පූජා කරපු පින් බලයෙන්. හොඳ සද්ධාවෙන් තියෙන දෙයක් දන් දෙන්න පින්වතුනි. අනුකරණය කරන්න යන්නේ නැතුව මහා ලොකුවට අර ණය වෙලා රටට ලෝකෙට එහෙම නැතුව පුළුවන් විදිහට.